සීතල නැත්තල් කාලේ උදා වුණා. මුළු පරිසරයේම හිමේ වැහිලා ගියා. එක ගමක මයිකල් කියලා පුංචි ළමයෙකුයි එයාගේ නංගි ඇන්ඩ්‍රියායි ජීවත් වුණේ. ඔවුන්ගේ ආච්චි අම්මා එක්කයි. මේ පොට්ට දෙන්නගේ අම්මයි තාත්තයි හරියටම අවුරුදු දෙකකට කලින් මේ වගේම කාලෙකදී අසනීප වෙලා මිය ගියා. ඒ හින්දා ඔවුන් ජීවත් වුණේ ඔවුන්ගේ ආච්චි අම්මා එක්කයි. හරියටම තව නත්තලට තිබ්බ දවස් 3යි. නත්තල කියන්නේ පොඩ ආසම කාලයක්නේ. ඉතින් මේ පොඩ දෙන්නත් එකතු වෙලා මුළු ගෙදරම ලස්සනට සැරසුවා. ගෙදර පුරාම නත්තල් ගස් සැරසලා පුංචි ගවලනකුත් දෙන්නම එකතු වෙලා හැදුවා. ගව මඩුව හැදුවේ පාට පාට කොළ එකතු කරලා. පුංචි චේසු බබාව, මරියතුමීව, චුසේතුමාව, බැටළුවන්ව, ඒ වගේම දේවදූතයෙකුත් හැදුවා. පාට පාට කොළ එකතු කරලා අවසානදී ලස්සන ගව මඩුවක් දෙන්නම එකතු වෙලා හැදුවා. හැබැයි එදා පාර නත්තලට නම් ආච්චි අම්මා හිටියටත් වඩා ගොඩක් අසනීප වුණා. ඒ හින්දා නත්තල සමරන්නවත් මෙදා පාර වත්කමක් නම් ඔවුන්ට තිබුණේ නැහැ. ආච්චි අම්මා ගොඩාක් අසනීපෙන් හිටපු හින්දා ගස් කපන්නෙක් වන රොබර්ට්ගෙන් ආච්චි අම්මා ණය මුදලක් ගත්තා. ණය මුදලත් අරගෙන දැන් මාස කිහිපයක්ම ගෙවිලා ගිහිල්ලා. හැබැයි තාමත් ආච්චි අම්මට ඒ ණය මුදල නම් ගෙවල ඉවර කරගන්න බැරි වුණා. ඒ හින්දා රොබර්ට් නිතරම වගේ ඒ මුදල ආයෙමත් ලබා ගන්න ආච්චි අම්මගේ ගෙදරට ආවා. ලොකු පුතේ රොබර්ට්ගෙන් හරිම කරදරේ ණයට ගත්ත සල්ලි ඉල්ලලා අම්මයි තාත්තයි නැති වුණාට පස්සේ මං ඔය දෙන්න හදන්න කොච්චර දුක් වින්දාද මං හම්බ කරන සල්ලි මදිනේ පුතේ අපි තුන්දෙනාටම ජීවත් වෙන්න රොබර්ට්ත් නිතරම කියන්නේ සල්ලි ගෙවන්න බැරි නම් අරගේ ඉස්සරහ තියෙන ගහවත් කපා ගන්න දෙන්න කියලායි ඒ නිසා මේ මිදුලි ඉස්සරහ තියෙන ගහවත් දීලා අපි මේ ණය බරින් මෙදා පාරවත් නිදහස් වෙමු. අනේ ආච්චි අම්මේ, ඒ ගහනන් දෙන්න එපා ආච්චි අම්මේ. අනික ආච්චි අම්මා කිව්ව නේද මේ ගහ හිටුවේ අපේ තාත්තා කියලා. එතකොට අපේ තාත්තත් කොහේ හරි ඉඳලා දුක් වෙයි ආච්චි අම්මේ. අනේ අනික අයියා, අපි හැම නත්තලටම මේ ගහෙන් අත්තක් කපාගෙනනේ නත්තල් සැරසිලි කරන්නේ. එහෙම වුණත් අපිට මෙදා පාර නත්තලෙන් පස්සේ ආයෙ නත්තල් ගසු සැරසන්න බැරි වෙයි නේද අයියේ? ඔව් ආච්චි අම්මේ, අපේ ඉස්කෝලේ ටීචර්ත් කියන්නේ ගස් කපන එක නරක වැඩක් කියලා. ඔයාලා කියන දේ ඇත්ත පුතේ. හෙත් මොනව කරන්නද? අපිට ගැලවෙන්නත් වෙන කිසිම විදිහක් නැහැනේ. මිසිස් ඇනි, හොඳ හිතින් මගේ ණය ගවන එකයි ඇත්තේ. එහෙම නොවුනොත් දේවදාර ගහ කපනවා මං. මේ ගහ කපාගෙන ගියොත් මට පුළුවන් මේ අතු එකින් එකට නත්තල් ගස් වෙනුවට විකුණන්න. එතකොට මට පුළුවන් ණය ටික හිලව් කරගන්න. අනේ රොබර්ට් පුතේ, මම හම්බ කරන මුදලින් ණය ගෙවන්නත් මදි හින්දා අපි එහෙමවත් කරමු. තව හරියට දවස් 3යිනේ නත්තලට. මං හෙට එනවා ගහ කපන් යන්න. මයිකල්ට නම් මේ ගහ කපන එක ගැන ගොඩාක් දුකයි. මයිකල් එදා රෑ හිතේ කනස්සල්ලෙන්ම නිදාගන්න ගියා. මගේ ලොකු පුතේ, ගහ කපන්න දෙන්න එපා. ඒක රැකගන්න. ගස් කියන්නේ සම්පතක්. මං ඔයාලට පිහිට වෙන්නම්කෝ. ඊළඟ දවසේ උදේම මයිකල් රෑ දැක්ක හීනගෙන ආච්චිටත් කිව්වා. උදේ පාන්දරම තුන්දෙනත් එක්කම පොළට ගිහිල්ලා ආයෙමත් ගෙදරේදී මයිකල් දැක්කේ හරි පුදුම දෙයක්. දේවදාර ගහ යට මොකද්ද අමුතු දිලිසෙන දෙයක් තිබුණා. ආච්චි අම්මේ, ආච්චි අම්මේ, මේ බලන්න. ඒක හරියට නත්තාසියගේ කරත් එල්ලලා තියෙන සීනුව වගේමයි. නේද ආච්චි අම්මේ? මයිකල්, ඔයා ගොඩක් හොඳ ළමෙක් හින්දා මම තැග්ගක් විදියටයි ඔය මැජික් සීනුව දුන්නේ.
මැජික් සීනුව හොඳ විදියට පාවිච්චි කරන්න. අහහා ඔයාලට ඕන දෙයක් මේ සීනුවෙන් ඉල්ලන්න. හැබැයි දවසට එකපාරක් විතරයි ඔයාලට ඉල්ලන්න පුළුවන්. මේ ගැන කාටවත්ම කියන්න එපා. මේක රහසක්. මං ඉල්ලනවා අපිට ලොකු උදාරකන්දම් අවල දෙන්න කියලා. මයිකල් එහෙම ප්‍රාර්ථනා කරනවත් එක්කම එතන ලොකු දරකන්දක් මැවුණා. ආච්චි අම්මේ, ඔන්න මං අපේ ගහ බේරගත්තා. අපිට දැන් පුළුවන් මේ දර ටික පීටර් මාමට ණයවලට හිලව් වෙන්න දෙන්න. තුන්දෙනාටම හරීම සතුටුයි. ටික වෙලාවකින් පීටර් මාමත් ගේ ළඟට ආවා. මාමේ ගහ කපන්න එපා. ඒ වෙනුවට දර ගොඩාක් අපි මාමට ගෙනාවා. රොබර්ට්ටත් හරිම පුදුමයි. ආච්චිට දීලා තිබුණු ණය මුදලටත් වඩා තුන් ගුණයක් වටින දර ගොඩක් එතන තිබුණා. රොබර්ට්ට ප්‍රශ්නයක් වගේම සැකයක් ඇති වුණත් ඒක පෙන්වන්නේ නැතුව දර ටිකක් පටවගෙන එතනින් යන්න ගියා. ඊළඟ දවසත් උදා වුණා. අද මැජික් සීනෙන් මොනවද ඉල්ලන්නේ කියලා තුන්දෙනාම කල්පනා කරා. ආච්චි අම්මේ, අපි බඩ පැලෙන්නම කන්න අද ගොඩාක් කැමිල්ල ගමු. අපි බිස්කට්, චීස්, කේක් හැමදේම ඉල්ලමු අයියේ. හරි හරි. පුතාලට කැමති දෙයක් ඉල්ල ගන්න. මයිකල් සීනුව දෙපාරක් නාද කරා විතරයි කැම ගොඩාක් මැවුණා. තුන්දෙනාම බොහොම සතුටින් කැම ටික රස විඳා. නත්තලට හරියටම දවසයි තිබුණේ. මයිකල් උදේම පල්ලිය සරසන්න පල්ලියට ගියා. ඔහු පල්ලිය වැඩ කළා ගෙදරට එද්දි හොඳටම රෑ වුණා. රෑ ගෙදරට ආවේ මයිකල් හොඳටම බඩගින්නේ. ඒත් මයිකල් කුස්සියට ගියාම දැක්කේ ඔහුට කන්න මුකුත්ම ඉතුරු නැහැ. ඔහුට කන්න පුංචිම පුංචි රොටි කෑල්ලක් විතරයි ඉතුරු. මයිකල්ට හොඳටම තරහ ගියා. ඒ වගේම දුක හිතුණා. මයිකල් බඩගින්නේ මෙදාරෑ නිදාගත්තා. උදේම නැගිට මයිකල් සීනුවත් අරගෙනම ගෙදරින් ගියා. ආච්චි අම්මයි නංගි උදේම නැගිටලා බඩගිනි උන හිඳ හැම තැනම මැජික් සීනුව හෙව්වා. සීනුව නාද කරලා කැම ටිකක් ලබා ගන්න. හැබැයි සීනුව නම් පේන තෙක් මානකවත් තිබ්බේ නැහැ. මයිකල් රෑ වෙලා ගෙදර ආව ගමන්ම මැජික් සීනුව නාද කරා. හැබැයි කොච්චර හෙල්ලුවත් සීනුවෙන් නම් මුකුත්ම මවා ගන්න බැරි වුණා. සීනුව ගහන සද්දට නංගි දුවගෙන එතනට ආවා. අයියේ, අපි හිතුවේ සීනුව නැති වුණා කියලා. ඔයා හරිම නරකයි. ඔයා සීනුව තරන්ද ගියේ. අපිට කියලාවත් යන්න එපෙයි. ආච්චි අම්මයි මමයි අද දවසම සීනුව හෙව්වා. අපි හිතුව කවුරු හරි සීනුව හොරකම් කරලා කියලා. මයිකල්ට නංගිගේ මූණ දැක්කහම ගොඩාක් දුක හිතුණා. අනේ මට සමාවෙන්න නංගි, මං ආත්මార్థකාමී වුණා. ඊයේ රෑ මං ගෙදරෙද්දි මට රොටි කෑල්ලක් විතරයි නිතර කරලා තිබ්බේ. ඉතින් මට දුක හිතුණා. ඒකයි මං අද උදේම මැජික් සීනුවත් අරගෙනම ගියේ. මගේ ආත්මార్థකාමීකම හින්දා සීනුව කොච්චර ගැහුවත් දැන් ඒක වැඩ කරන්නේත් නැහැ. කමක් නෑ අයියේ. අපි වෙනද වගේම ඉමු. අයියා දුක් වෙන්න එපා. මයිකල්ට එවලේ ගහ කිව්ව කතාව මතක් වුණා. ඔයා ගොඩක් හොඳ ළමෙක් ඉන්න මම තෑග්ගක් විදියටයි ওই මැජික් සීනුව දුන්නේ. මැජික් සීනුව හොඳ විදියට පාවිච්චි කරන්න. මයිකල් ආත්මార్థකාමී වුණ නිසා එවලේ ඉඳලා සීනුව වැඩ කළේ නැහැ. මයිකල් ගොඩාක් දුක්ුණා. දුක්ුණු මයිකල් ජේසුගෙන් සමාව ඉල්ලුවා. ඔහු අතින් අද වුණු වැරැද්දට. අනේ ජේසුනි, මං කරපු වරදට මට සමාව ලබා දෙන්න. ආමීන්. එදා රෑ තමයි නත්තල් රාත්‍රිය. මෙදාපාර නත්තල්ට උන්ට තෑගිත් නැහැ. ඒ විතරක්ද ඔවුන්ට හම්බෙච්ච මැජික් සීනුවත් නැති වුණා. ඉතින් ඔවුන් දෙන්න නත්තල් දවසේ රෑ හරිම දුකින් තමයි නින්දට ගියේ. ඔන්න ඔය වෙලාවේ නත්තල් සීය ළමයිට තෑගිත් අරගෙන ගෙවල් වලට ගියා. මයිකල්ගේ ඇන්ඩ්‍රියාගේ ගෙදරට එදා රෑ නත්තල් සීය ආවා. Merry Christmas Michael. මෙන්න ඔයාට මගේ විශේෂ තෑග්ගක්. මයිකල්ටත් හරීම සතුටුයි. ස්තුතියි නත්තල් සීයේ. නත්තල් සීයා මයිකල්ටයි ඇන්ඩ්‍රියාටයි ආච්චි අම්මටයි නත්තල් තෑගි තියලා ඒ ගෙදරින් යන්න ගියා. Oh,
මයිකල් ටැග් ගරලා බැලුවා. ටැග් ඇතුලේ තවත් මැජික් සීනුවක් තිබ්බා. මයිකල්ට හිතා ගන්නවත් බැහැ. ඒ ටැග් ඇතුලේම පුංචි ලියුමක්වත් තිබ්බා. මයිකල් මේ මැජික් සීනුව මගෙන් හොයාට. නත්තල කියන්නේ ආදරය සතුට බෙදා ගැනීම. ඒ නිසා මේ මැජික් සීනුවෙන් ලැබෙන හැමදේම ගෙදර හැමෝමත් එක්ක බෙදා හදාගෙන සතුටින් ජීවත් වෙන්න පුතේ. මීට නත්තල් සීයා. සුබ නත්තලක් වේවා. මයිකල්ට හරීම සතුටේ මැජික් සීනුව ආයෙම නත්තල් සීයාගෙන් තෑග්ගක් විදියට මෙදා පාර ලැබුණට. මයිකල්ට විතරක්ම නෙවෙයි මයිකල්ගේ ළඟේ ඇන්ඩ්‍රියාටයි ආච්චි අම්මටයි නත්තසිය නත්තල් තෑගි ගොඩාක් තියලා ගිහින් තිබුණා. ඉතින් මේ නත්තලේ ඉඳලා මැජික් සීනුව හොල්ලලා ඔවුන්ට ඕන හැම දෙයක්ම මවාගෙන හැමෝම එක්ක එකමුතු ආත්මාර්ථකාමී වෙන්නේ නැතුව බෙදා හදාගෙන සතුටින් ජීවත් වුණා. We wish you a Merry Christmas. We wish you a Merry Christmas. We wish you a Merry Christmas. Merry Christmas.